DB ලොකුවා තමයි හදලා තියෙන්නේ. අඩෝ මේක හැදුව ඩයල් එක නම් මචං උඹට සම්මාන වලින් දමලා ගහන්න ඕන බං. අඩෝ ඒ තරම් ගැම්මක් මං දැකලා නෑ කොහෙවත්. අය බලමු තව මොනවා හරි මේක අපිට මිස් වුණ දෙයක් තියෙනවද කියලා. මෙන්න මෙතන බයික් තිබිලා අම්මට සිරි මේ තියෙන්නේ බං. දැකපු සුපිරිම මේකක් ඈ. නෑ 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 ඩවුන්ලෝඩ් ද? මං ඩවුන්ලෝඩ් මං ඔක කලින් ගැහුවා. ඒක පට්ට කියන්නේ නෑ මං කියන්නේ නෑ ගිහින් බලන්න. ඒ තරමට සුපිරි. හරි හරි හතර දෙනා යවංග බලන්න මොකද්ද කියලා. ඕකේ බොයිස් ඉතින් එන අපි යන්න යන්නේ මොකටද සජීවී විකාශයේ මොකද්ද මේකට කියන්නේ? පොසොන් කලාපය. ඉතින් ඔයාලා දැන් මට ආරංචි වෙන විදියට මේක සුපිරිම එකක්ලු. ඒ කියන්නේ මේක ඇවිල්ලා මේක හොඳම තැනලු. ඔබට නැරඹීමට ප්‍රධාන ස්ථාන හතරක් ඇත. එක මිහින්තලය, දෙක පොසොන් කූඩු තරගය, පීක් විහාරය, පොසොන් මහා තොරණ. ගමන් ආරම්භයට පෙර පිටුපස ඇති ස්ථානයට ගොස් සුදු වතින් සැරසෙන්න. ඕකේ. මැප් එක බලන්න ඔයා පැදෙනවට ගොඩාක් ස්තුතියි. පළවෙනි මැප් එක ඒ නිසා අඩුපාඩු තියෙනවා නම් සමා වෙන්න. එල කිරි එල කිරි සුද්දා. කොහොමද සුදු අම්මා අඩේ සුපිරියෝයි. ඉතින් අපිට මුලින්ම අපිට යන්න තියෙනවා මිහින් තලය. අපි අම්මට සිරි ඕයි. ඒ මේ මැප් එක නම් පිස්සුවක් බං. ඒ කවුද බං මේක හැදුවේ? සුපිරිම ඩයල් එකක් හදලා තියෙන්නේ. අඩෝ ඒක සුපිරියෝයි. මේ බලන්න අඹ ගහ උනා නිකන් එන ලයින් එකේ තියෙනවා බං. මේ කවුද බං? මේ ඉසුරුවා බං. අඩෝ හිටපිය මිහින්තලය බලන්න දීලා. අඩෝ අන්න තිස්ස අන්න මුවා අන්න අඹ ගහ. ඊට පස්සේ අපිට යන්න තියෙන්නේ කෝ මේ උඹලා ඩිගිරි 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 කියලා ගහපන් මේක. අපි ඉදිරියට යද්දී අපිට සෙට් වෙනවා දෙක පොසොන් කූඩු තරගය. අපි යම් පොසොන් කූඩු තරගය නරඹන්න මං හිතන්නේ නරඹන කාන්තාව කියලා අපි පළවෙනි එක බලමු. ඕයි ඕයි කවුද මේක හැදුවේ? ඕයි සුපිරි බං. සුපිරි බං මේකට දෙනවා 10න් 8ක්. මොකද අපි ඉතුරු ඒවා බලන්න ඕන හින්දා. ඕයි මේ වනේ බං මැප්. ඒ මේ කවුද මේ? ඒයි පින් කරගන්න ආපුවම උඹ ඔය මොකද කරන්නේ? පින් කරන්න ආපුවම ඔය මොකද කරන්නේ? ඕයි අඩෝ මොකද්ද මේ තොරණ සුපිරි 10න් 8 අම්මට සිරි 10න් 9යි ඕයි ෆ්‍රී ෆයර් එකේ මෙච්චර දෙයක්. ඒයි අන්න අරක තොරණ කඩන ඔය වර තොරණ නෙමෙයි වෙසක් කූඩු වරෙන්. ඕයි ෆ්‍රී ෆයර් වල ඕයි 10න් 9ක් 10න් 9ක් දෙන මෑ. ඕයි වාසි හදපෙකා නම් වාසි ඈ. ඕයි මේකට නම් 10න් 9ක් දෙනවා මේකට 10න් 8ක් දෙනවා. ඕයි 10න් 9.5ක් මේකට දෙන්න පුළුවන්. මේකට 10න් 9.5ක් දෙන්න පුළුවන්. අඩෝ වාසි හොඳේ ෆ්‍රී ෆයර් වල මේ තරම් දෙයක් අඩෝ සුපිරිනේ බං. මේකට දෙනවා 10න් 9ක්. කෝ ඉතුරු අපි තරගයේ ජයග්‍රහණය කරන්න වෙන මේ මොකද්ද කියන්නේ පහන් කූඩුව. ඕයි සුපිරි බං. ඒක නම් නියමෙටම හදලා තියෙන ඈ. පයින් යන් පයින් යන් වෙසක් බලන්න නෙවෙයි පොසොන් බලන්න යද්දි අපි නිකන් නේ අඩෝ සුපිරි හොඳේ සුපිරි. ඒ ටිකේම සුපිරි ආ. තුන විහාරයට අපි යන් විහාරයට. මං හිතන්නේ පීක් විහාරේ. පීක් විහාරයට යන්නේ. ඕයි මේවනේ බං මැච් කියන්නේ අම්මට ඉතින් දෙපැත්තේ පේනවනේ මොනවද වෙසක් කූඩු එල්ලලා අඩෝ බෞද්ධ කොඩි දාලා අඩෝ සිරාවට සුපිරියෝයි සුපිරිනේ. අඩෝ මේක හදපු එක නම් නිකන් හෙන නිකන් ඩයල් එකක් ඈ. මේ මොකද්ද මේ? ඕ හෙන ගහපු ගහකුත් තියෙනවා. ආ නෑ නෑ. අර මෙන්න බුදු පිළිමත් හදලා ඕයි චෛත්‍යයකුත් හදලා. දැන් හිතේ කිව්වලු ඕ සුපිරි බං මේක. අම්මට. ඕයි මේකට නම් හાર્ට් වැස්සක්වත් ඕන. අඩෝ තොරණ බලපන්. මේ ගෙදර බල්බ් පැල් පවා දාලා බලහන්කෝ. මෙතන මොකක් හරි ගහලා තියෙනවා. අපි ඒක බලලා යමු. ඩාර්ක් බ්ලඩ් ඕයි සිරාට සුපිරි වැඩේ සුපිරි වැඩේ සුපිරි ආයේ මේක සිරාට මරුම මරුම මේකක්. අඩෝ ඩාර්ක් බ්ලඩ් ඔයාලා සුපිරි හොඳේ වැඩේ සුපිරි. මේකට කොපිරයිට්ද? දුරේ ඉඳන් බලමු නේ. අඩෝ වාසි අඩෝ සිරාටම මේක නම් පට්ටම වාසියක්. අඩෝ මේ තරම් ලයින් එකක් සිරාට මරු. මේක නම් සුපිරි. අඩෝ මේකට නම් ආයේ ගහන්න මැප් එකක් නෑ ඔයි මං දැකලවත් නෑ. අමර ග්ලයිඩර් එකක් තියෙනවා. ආයේ කොහෙද ආයේ මොකක් තියෙන්නේ? ආයේ තව මොනවා හරි තියෙනවද? නෑ නෑ මේක මෙතනින් ඉවරයි නේ. අපිට තුනයි නේද බලන්න තිබ්බේ. මිහින්තලේ සෙට් එක පොඩ්ඩක් කියන්න. ආ තොරණ වෙසක් මේව එක තොරණයි නේ. හරිනේ. ළඟට බලයන් ළඟට මං ගියේ නැත්තේ කමක් නෑ කමක් නෑ කොපිරයිට් පාරක් වැටුණා මොකක් හරි වැටුණා. මං අර තොරණ එක අඩෝ සිරාට පට්ටම වාසී බං. අඩෝ සිරාවට වාසී හොඳේ. අඩෝ ඒක නම් පහරම ඈ අඩෝ පහරම දේවල් ඈ. අම්මට අර එහෙ මොනවා හරි තියෙනවද දන්නේ නෑ යන්න විදියක් නෑ බං. අපි බලමු තව මොනවා හරි තියෙනවද කියලා අතෙන්ට ගිහිල්ලා මේ අපිට මේක දීලා තියෙන්නේ මචං අපේ ගමන පොඩ්ඩක් පහසු කරගන්න. අපි ටක් ටක් ගාලා එහෙම යන්නේ දැන් මේ ඌ දන්නවනේ දැන් අපි කොහොමද මේ දැන් අතනින් ගිහිල්ලා අපිට මිස් වුනේ මොනවද කියලා බලන්න යනවා කියලා. අඩෝ මේක හැදුව ඩයල් එක නම් මචං උඹට සම්මාන වලින් දමලා ගහන්න ඕන බං. අඩෝ ඒ තරම් ගැම්මක් මං දැකලා නෑ කොහෙවත්. අය බලමු තව මොනවා හරි මේක අපිට මිස් වුණ දෙයක් තියෙනවද කියලා. මෙන්න මෙතන බයික් තිබිලා බං. ඕයි බයික් වල කොල්ලොන්ට යන්න චාන්ස් එක දීලා තිබිලා තියෙන්නේ නේ. අඩෝ මං දන්නේ නෑ බං. අපි එහා පැත්තට ගිහින් බලමු. මෙතන ගිනි ගොඩක් ගහලා තියෙනවා. හරි ඉතින් මං හිතන්නේ අපි මිහින්තලේ නැරඹුවා, පොසොන් කුඩු නැරඹුවා, පීක් විහාරය බැලුවා, පොසොන් මහා තොරණ බැලුවා. ඉතින් අපි මං හිතන්නේ අපි බලලා ඉවරයි. එහෙනම් මේ මැප් එක හදපු එක්කෙනාට ඉතාමත් මේ සුපිරිය, ඔබ සුපිරිම ඩයල් එකක් මේ. එහෙනම් අපි ඊළඟ එකෙන් සෙට් වෙමු. බැක් එක බැක් එක බැක් එක අඩෝ වාසිම කැඳ ඒක නම් නෑ. ඒ වගේ එකක් නම් මචං මම දැක්කමයි. චැට් එක W පාරක් ඕන. මේකට මේක මොකද සුපිරි ඕයි මේක හදපු ඩයල් එකට W පාරක් දෙන්න ඔයාලා හදපු එකාට ඩාර්ක් බ්ලඩ් වලට දෙන්න ඔයාලා හાર્ට් එකක් එහෙම දෙන්න ඩාර්ක් බ්ලඩ් වලට. අඩෝ මේ තරම් දෙයක් කොල්ලෝ වැඩ කරලා තියෙද්දි මචං. කොහොමද අපි මෙහෙම ඉන්නේ?.